මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ Neymass Factorization Criterion එක ගැන. ඉතින් එතකොට අපි මුලින්ම බලමු මේ Neymass Factorization Criterion එක මොන වගේ වෙලාවකදී use කරන්න සහ මොන වගේ වෙලාවකදී අපි use කරන්නේ නැත්තේ කියන එක ගැන. එතකොට මුලින්ම Factorization Criterion එක ගැන කතා කරොත් ඒ Factorization Criterion එක අපි use කරන්නේ අපේ අපි කතා කරන statistic එකක් sufficient statistic එකක් කියලා පෙන්නන්න. ඉතින් මේකෙදි අපිට හරිම ලේසියෙන් අපි කතා කරන ස්ටැටිස්ටික් එක sufficient statistic එකක් කියලා පෙන්වන්න පුළුවන්. එතකොට අපි කොහොමද statistic එකක් not sufficient කියලා පෙන්වන්නේ? එතකොට ඒකට අපි අනිවාර්යයෙන්ම use කරන්න වෙන්නේ අපිට definition එක. මොකද අපිට factorization criterion එක use කරලා අපිට sufficient statistic එකක් කියන එක පෙන්වන්න අමාරුයි. ඒ නිසා තමයි අපිට definition එකට යන්න වෙන්නේ. එතකොට definition එක ඇත්තටම කතා කරොත් අපි conditional probability එක තමයි use කරේ. ඒක conditional probability එකේ යම් කිසි parameter එකකින් independent නම් අපි ඒ statistic එකට කිව්වා sufficient statistic එකක් කියලා. ඒ වගේමයි අපේ parameter එකත් එක්ක dependent වෙනවා නම් අපේ conditional probability එක එතකොට අපිට ඒ statistic එක not sufficient statistic එකක් කියලා කියන්න පුළුවන්. එතකොට අපි statistic එකක් not sufficient කියලා පෙන්නනවා නම් ඒකට අපි definition එක use කරන්න ඕනේ. හැබැයි අපි sufficient statistic එකක් කියලා පෙන්නන්න ඕනේ නම් අපිට Neymass Factorization Criterion එක use කරන්න පුළුවන්. ඉතින් අපි definition එක ගත්තොත් definition එක අපිට sufficient සහ not sufficient කියන දෙකටම use කරන්න පුළුවන්. හැබැයි අපි Neymass Factorization Criterion එක ගත්තොත් ඒක අපිට use කරන්න පුළුවන් ඉන්නේ sufficient statistic එකකට විතරයි. එතකොට මේ කරුණු දෙක අපි දැනගන්න ඕනේ. එතකොට අපි පොඩි definition එකක් වගේ බැලුවොත් y1 y2 yn කියන random sample එක අපි අරන් තියනවා කියමු probability distribution එකකින් parameter theta තියෙන. එතකොට මෙතනදී අපි මම රූප සටහනක් විදිහට ඇඳලා පෙන්නනොත් අපි මේ වගේ probability distribution එක නැත්නම් population එකකින් එතකොට මේකේ population එකේ theta කියන parameter එක තියෙනවා කියලා කමු. එතකොට මේකෙන් අපි random sample එකක් ගන්නවා y1 y2 yn වෙන විදිහට. එතකොට මෙතනදී මේ random sample එක ගත්තොත් මේ random sample එකට statistic එකක් තියෙනවා s කියලා. එතකොට මේ s කියන statistic එක තමයි අපි sufficient කියලා පෙන්වන්න ඕනේ. එතකොට මේක sufficient වෙන කියන්නේ probability අපි ගත්තොත් conditional probability distribution එකෙන් ඒ කියන්නේ අපේ කලින් වීඩියෝ එකේදී කතා කරපු definition එක. ඒතර ඒ definition එකේදී උනේ අපි මේ s කියන statistic එක sufficient statistic එකක් කියලා පෙන්නුවා. ඒ conditional probability distribution එක අපි කතා කරන මේ parameter එකත් එක්ක independent වෙනවා නම් එතකොට මෙතනදී අපි කතා කරන්නේ අපි maximum likelihood function එකත් එක්ක. එතකොට maximum likelihood function එක මත තමයි මේකේ කියන්නේ මේ statistic එකේ sufficiency එක depend වෙන්නේ. එතකොට අපි L theta කියන්නේ අපේ likelihood function එක. එතකොට මේ likelihood function එක අපිට factorize කරන්න පුළුවන් නම් මෙන්න මේ විදිහට අපි මේ විදිහට factorize කරන්න පුළුවන් වුණොත් අපි මෙන්න මේ statistic එක sufficient statistic එකක් කියලා කියනවා. එතකොට අපි බලමු මොකද්ද මේ factorize වෙන විදිහ කියලා. එතකොට මේ L theta කියන්නේ අපේ likelihood function එක අදාළ probability distribution එකට අදාළ maximum likelihood function එක. එතකොට මේ likelihood function එක ගත්තොත් likelihood function එක factorize වෙන්න ඕනේ gs theta වතාවක් hy1 y2 yn වෙන විදිහට. එතකොට මේ g සහ h කියන්නේ අතරම functions දෙකක්. එතකොට එක function එකක් depend වෙන්න s theta මත සහ අනිත් function එක depend වෙන්න ඕනේ y1 y2 yn වෙන විදිහට. එතකොට මෙතනදී මෙතන x1 y1 නෙමෙයි y1. එතකොට මේ simple y1 simple y2 yn කියන්නේ sample observations. එතකොට simple s කියන්නේ අපේ statistic එකේ values numerical values. එතකොට මේ gh කියන්නේ අතර functions මම කලින් කතා කරා. එතකොට මේ විදිහට අපිට factorize කරන්න පුළුවන් නම් අපේ likelihood function එක අපි කියනවා ඒ statistic එකට sufficient statistic එකක් කියලා. එතකොට අපි බලමු example එකක් අරගෙන කොහොමද මේ වගේ දේවල් කරන්නේ කියන එක. එතකොට අපි අරන් තිනවා y1 y2 yn කියන්නේ random sample එකක් කියලා geometry distribution එකකින් අරන් තිනවා. එතකොට මේ geometry distribution එකේ size එක ගත්තොත් n කියන size එක තමයි අපිට දීලා තියෙන්නේ. එතකොට theta parameter එකක් තියෙනවා. එතකොට මේ විදිහේ අපි රූප සටහනක් ගත්තොත් මේක අපි geometrical distribution එකක් කියලා තියෙනවා. එතකොට ඒක
size එක n වෙන. එතකොට පැරාමීටර් එක θ. එතකොට මෙතනදී අපි random sample එකක් අරන් තිනවා y1 y2 yn වෙන විදිහට. එතකොට මේ random sample එක ගත්තොත් random sample එකේ statistic එකක් අරන් තිනවා අපි s කියලා. එතකොට ඒ s කියන statistic එක තමයි අපි sufficient කියලා පෙන්නන්න ඕනේ. එතකොට මේකදී අපි use කරන method එක තමයි Neymass Factorization Criterion එක. එතකොට මෙතනදී අපි දැනගන්න ඕන දේ තමයි මේක solve කරනකොට L theta එහෙම නැත්නම් අපි කතා කරන likelihood function එක මොකක්ද කියලා. එතකොට අපිට මේ ගානේදී කියනවා s කියන statistic එක අපිට දීලා තියෙනවා y1 y2 y1 ධන y2 ධන yn කියලා දීලා තියෙනවා. එතකොට මේ statistic එක තමයි අපි sufficient statistic එකක් කියලා පෙන්නන්න ඕනේ අදාළ parameter එකට. එතකොට අපි බලමු මේක කොහොමද solve කරන්න කියලා. එතකොට මෙතනදී අපි මුලින්ම දැනගන්න ඕන y කියන්නේ geometrical distribution එකක් තියෙන random variables කියලා නැත්නම් random sample එකක් කියලා. එතකොට මෙතනදී අපි probability එක ගත්තොත් probability එක අපිට ලියන්න පුළුවන් geometrical probability distribution එක විදිහට. එතකොට geometrical probability distribution එක ලියන්නේ මේ විදිහට theta එකරින theta y කියලා. ඉතින් මේක අපි basic statistics වල තියෙන දේවල්. එතකොට basic statistics වල geometrical distribution එක ලියන්නේ මේ විදිහට. එතකොට මෙතනදී අපි ගත්තොත් simple y1 y2 yn කියන්නේ sample observations. එතකොට statistic එක ගත්තොත් statistic එක විදිහට අපිට දීලා තියෙන capital S කියන්නේ y1 ධන y2 ධන yn විදිහට. එතකොට මෙතනදී අපිට ලියන්න පුළුවන් notation එක විදිහට කියන්නේ notation sign එක දාලා summation notation එක ලියලා අපිට මේ විදිහට ලියන්න පුළුවන්. එතකොට මෙතනදී simple S කියන්නේ මේ statistic එකේ අදාළ sample observations values කියන්නේ numerical values. එතකොට අපිට maximum likelihood function එක කියන්නේ likelihood function එක ලියන්න පුළුවන් L theta කියලා. L theta කියන එක අපිට ලියන්න පුළුවන් theta එකරින theta yi. ඒ කියන්නේ probability distribution එක. එතකොට ඒක multiplication එකක් විදිහට මෙතනදී ලියන්න පුළුවන් i සමාන 1 ඉඳන් n වෙනකම්. එතකොට මෙතනදී අපිට මේක simplify කරගත්තාම theta වල n කියලා එනවා. එතකොට එකරින theta වතාවක් එකරින theta වල summation yi විදිහට අපිට power එක එනවා. එතකොට මෙතනදී summation yi කියන්නේ s කියන එක. එතකොට අපි මේ තියෙන්නේ simple s කියන එක. එතකොට මෙතනදී අපිට simplify කරගත්තාන් පස්සේ මේ විදිහට අපේ likelihood function එක එනවා. එතකොට මෙතනදී අපි බැලුවොත් likelihood function එක අපිට factorize වෙලා තියෙන්නේ අතරම. එතකොට මෙතනදී බැලුවොත් අපිට පුළුවන් මෙන්න මේ සම්පූර්ණ කොටසම ගන්න එක ෆන්ක්ෂන් එකක් විදිහට. මේ ෆන්ක්ෂන් එක බැලුවොත් අපිට ඇත්තටම මෙතනදී s සහ θ මත ඩිපෙන්ඩ් වෙන ෆන්ක්ෂන් එකක් විදිහට තමයි මේක අපිට පේන්නේ. එතකොට අපි මෙතනදී ඇත්තටම මෙතන මුකුත්ම ෆන්ක්ෂන් එකක් නැති වුණාට අපිට මෙතන එකෙන් වැඩි කරගන්න පුළුවන්. එකෙන් වැඩි කරගත්තා කියලා කිසිම ප්‍රශ්නයක් එන්නේ නැහැ likelihood function එකට. එතකොට මෙතනදී එකෙන් වැඩි කරගත්තාන් පස්සේ අපිට මේක x1 x2 xn වල ෆන්ක්ෂන් එකක් විදිහට ලියන්න පුළුවන්. මොකද x අපි ගත්තොත් x0 කියන එක එකට සමාන වෙනවා. එතකොට මේක x වල ෆන්ක්ෂන් එකක්. එතකොට අපිට එක කියන එකත් x වල ෆන්ක්ෂන් එකක් විදිහට ලියන්න පුළුවන්. ඒ නිසා අපිට කියන්න පුළුවන් මේක මේ අපේ likelihood function එක factorize වෙලා තියෙනවා අපේ definition එකේ හැටියට. ඒ කියන්නේ අපි gs theta සහ hx1 x2 xn වෙන විදිහට factorize වෙලා තියෙනවා කියලා අපිට කියන්න පුළුවන්. ඒ නිසා අපිට කියන්න පුළුවන් අපි කතා කරපු s කියන statistic එක sufficient statistic එකක් කියලා. ඉතින් ඒ විදිහට තමයි අපිට ලේසියෙන්ම statistic එකක් sufficient කියලා කියන්න පුළුවන් වෙන විදිහේ criterion එකක් අපි කතා කරන්නේ. එතකොට මෙතනදී අපිට ඇත්තටම මොකද මේක ලේසි මොකද අපිට හැම වෙලේම අපේ conditional probabilities calculate කර ඉන්න ඕනේ නැහැ. එතකොට අපි මෙතනදී likelihood function එක දන්නවා නම් අදාළ probability distribution එකකට මෙතනදී ඉක්මනට අපිට අපේ statistic එක sufficient කියලා පෙන්වන්න පුළුවන්. එතකොට හැබැයි මෙතනදී අපි හොඳටම තේරුම් ගන්න ඕන දේ තමයි අපිට මෙතනදී යම්කිසි ගානක මේ statistic එක sufficient නැහැ කියලා පෙන්වන්න කිව්වොත් අපිට මේ criterion එක use කරන්න බෑ. ඒ වෙලාවකදී අපිට අනිවාර්යයෙන්ම use කරන්න වෙනවා අපි කතා කරපු definition. එහෙම නැත්නම් conditional probability
ඩෙෆිනිෂන් එක යූස් කරන්න වෙනවා. එතකොට මේ වගේ ගණන් හදනකොට ඇත්තටම හොඳ ප්‍රැක්ටිස් එකක් ඕන වෙනවා. ඒතර මේ වගේ ගණන් හොඳටම ප්‍රැක්ටිස් කරලා තමයි අපිට මෙන්න මේ වගේ ෆන්ක්ෂන්ස් දෙක ෆැක්ටරයිස් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතනවා මේ maximum likelihood අපේ කතා කරොත් Neymass Factorization Criterion එක ගැන යම්කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා.